විශ්වසනීයම පුවත් විකාශනය හොට් නිවුස් ලංකා වෙත මේ දැන් ලැබුණු ඉතා විශේෂ පුවතක්. ඉදිරියේදී දිස්ත්‍රික්ක අතරද සංචරණ සීමා පැනවෙනු ඇතැයි කොරෝනා වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ ප්‍රධානී හමුදාපති ශවීන්ද්‍ර සිල්වා මහතා පවසයි. එසේ දිස්ත්‍රික්ක අතර සංචරණ සීමා පනවන්නේ සෞඛ්‍ය උපදෙස්වලට අනුව කොරෝනා වැඩි ව්‍යාප්තියක් දක්නට ලැබෙන ප්‍රදේශ ඉලක්ක කර බව හෙතෙම පැවසීය. ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට මෙරට පළාත් අතර සංචරණ සීමා පැනවීමට කටයුතු කර තිබුණද අත්‍යවශ්‍ය සේවා සඳහා එම සීමා බාධාවක් නොවන බවද ඔහු සඳහන් කළේය. එමෙන්ම මීට පෙර ක්‍රියාත්මක කළ ආකාරයෙන් නිවසකින් එක් අයෙකුට අත්‍යවශ්‍ය කටයුත්තකට පමණක් හැඳුනුම්පත් අංක ක්‍රමයේ මතින් නිවසින් බැහැරවන ක්‍රමවේදය බලාත්මක කිරීමට තීරණය කරන බවද ඉදිරි දිනක එය ප්‍රකාශයට පත් කරන බවද ඔහු වැඩිදුරටත් කියා සිටියේය.